පින්වතුනි, යසෝදරා මහරහත් තෙරණියට වන්දනා කළොත් විශේෂයෙන් කාන්තාවක් ඇගේ දහසකුත් පව් ගෙවී යනවා. එච්චර ආනුභාවයි යසෝදරා උත්තමාවියට කරන වන්දනාව. සාමාන්‍යයෙන් මේ යසෝදරා රහත් තෙරණියට වන්දනා කරන්න හැමෝටම අවස්ථාව දෙන්නේ නැහැ. ගොඩාක් අයට මේ අවස්ථාව මග හැරෙනවා. ඒ හේතුව තමයි ස්ත්‍රීන්ට ස්ත්‍රී භව නිසා වෙන දෝෂත් එක්ක කර්ම රැස් වෙනවා. ඒ ස්ත්‍රීන්ට ස්ත්‍රී භව නිසා වෙන දෝෂත් එක්ක රැස් වෙන කර්ම විඳව විඳව තමයි ගොඩාක් කාන්තාවෝ සිටින්නේ. ඒ වගේ කාන්තාවන් යසෝදරා උත්තමාවිය වගේ තුන් ලෝකයට අනුත්තරීය ස්ත්‍රී රත්නයකට.